Hello, good morning. කවුද මේ? ඔව්, ඕගොල්ලෝ ගාව මේ Honda Dio 2025 ගන්න තියෙනවද? Honda ජුලෝලා තමා ගන්න පුළුවන්. ඒකෙන් ගන්න තියෙනව නේ? ඔව්, ඒකෙන් ගන්න පුළුවන්. ඒක හොඳයි, ඉතින් අවුලක් නෑ. ඔයා ඒකට කැමති වෙයිද Honda ජුලෝන් එකට? ඔයාට පුළුවන් ද මට මේ නම්බර් එක මං WhatsApp කරනවා පොඩි වීඩියෝ එකක් දාන්න. ආ මං හොඳ Honda ජුලෝලා මං ඔයාට මේ වීඩියෝ එකක් දාන්නම්. ඔව්, මට මේ නම්බර් එකට දැම්මා නම් හරි. හරි හරි ඕකේ. දැම්ම දාන්න. හරි දැන් හරි දාන්නම්, පොඩ්ඩක් ඉන්න හොලවන ගමන් ඉන්න හරි. ආ හෙලෝ, මේ මට කෝල් අරන් තිබ්බ කවුද මේ? ආ මං උදේ අරන් තිබුණාද? මොනවා හරි බයික් මොනවා හරිද? ඔව් ඔව්, මේ ඩියෝ ෂෝරූම්ද? ඔව්, කියන්නේ Honda ජුලෝලා එකක් දෙන්නේ අපි. ඒ කියන්නේ අර අලුත් එක නෙමෙයිද? අලුත් එක නෙමෙයි, Honda ජුලෝලා. හොඳයි, අවුලක් නෑ, කළු පාටයි. ඒ කියන්නේ අර පරණ සෙකන්ඩ් හෑන්ඩ් නෙමෙයි, ආය අලුත්. බ්‍රෑන්ඩ් නිව්, බ්‍රෑන්ඩ් නිව් කියන්නේ මේක පොඩ්ඩක් යූස් කරලා ඇති ඕනනම් දෙතුන් පාරක්. ආ. මේ ගොඩක් ආ කොහෙද? මේ ඇවිල්ලා මේ බොකලගම. බෝකලගම. බොකලගම, බොකලගම. මීගමුවට කිට්ටුද? ආ මීගමුව ඉඳන් පොඩ්ඩක් එන්න ඕනේ මේ චුට්ටක් බෝලවලාන පැත්තට. ආ ඒක මම හරියටම දන්නේ මහත්තයා වැඩ කරන උතන මේ බෝලවත් මේ ආ බෝලවලානේද? ආ දැන් මේ හොන්ඩා ජුලෝලා දැන් මේ ඒ කියන්නේ ඔයාට මේ හොඳයි, ඒක ප්‍රශ්නයක් නෑ. මේ ගොඩක් කෝල් එනවා මට අනේ. තෙල් වැඩ කරන්නේ කොහොමද? ආ තෙල් ඒක සාමාන්‍යයෙන් කරකොල අතෑරපුවාම කිලෝමීටර් 5ක් විතර යන්න පුළුවන්. හොඳට හොල්ලන්න ඕනේ. මෙයා පොම්පයක් තියෙන පොම්පේ හොල්ලලා හොල්ලලා ගහපුවාම කිලෝමීටර් 5ක් විතර ගිය හැකි. හොඳයි, බයික් එක අවුලක් නෑ, අදිනවා. ඔව්, ලයිට් එහෙම හොඳට පේනවා රතු පාටට දාපුවාම. මම දන්නේ නෑ, මම හිතුවා අර අලුත් එක කියලා. ඔව්, ආ හා. මහත්තයාට කියන්න. හොන්ඩා ජුලෝලා වීඩියෝ එකක් දාන්නද? හලෝ. උඹලගේ අම්මට දාපන්. ආ නේ ඉතින් ඔය බයිසිකලේ ගන්න ඉල ඔයාලා මොකද නේ එහෙම කරන්නේ මේ? මේ hello. ආ hello. Hello, Honda Dio agency එකක් නේද? ඔව්, අපි ගාව තියෙන හොන්ඩා ජුලෝ.